Samsung Galaxy S21, Samsung Galaxy S23, Samsung Galaxy S22 Ultra phones දෙකක්. ඉතින් මේක මගේ පෞද්ගලික දෙකකින් විතරයි. ඉතින් මීට අමතරව තවත් phones ගණනාවක් මම දැකලා තියෙනවා මේ ප්‍රශ්නේ මේ විදිහටම ඇවිල්ලා තියෙනවා. ඉතින් iPhone කියලා පිළිගන්නවා. අද මගේ අලුත් හැමෝම S7 ප්‍රොඩක්ට්ස් ගැන තවත් අලුත් වීඩියෝ එකකට. ඉතින් අද වීඩියෝ එකේ අපි කතා කරන්න යන්නේ Samsung phones වලින් මට වෙච්ච ඉතින් මගේ වීඩියෝස් කලින් ඉඳන් බලන කට්ටිය නම් ඔයාලා දන්නවා Samsung phones ගැන මම reviews අරන් ගිහලා තියෙනවා. ඉතින් ඔයාලට මතකයිද අපි comparison එක වගේ ටිකක් ලොකුවට comparison එකක් ගියා Samsung Galaxy S22 Ultra එක සහ iPhone 13 Pro Max එකත් එක්ක ඔයාලට මතකයිද මේ විදිහම Samsung phones පැත්තට යන්නේ එක ගැන තවදුරටත් හිතන මේ කතාව මොකද්ද? ඇයි මම මේ Samsung phones දැන් හොඳ නැහැ කියලා කියන්නේ? මගේ personal experience එකක් මම මේක share කරන්නේ. අනිවාර්යයෙන් මේ වීඩියෝ එක Samsung phone එකක් ගන්න බලාපොරොත්තු වෙන සහ Samsung phone එකක් මේ විදිහට තියෙන කෙනෙකුට අනිවාර්යයෙන්ම වැදගත් වීඩියෝ එකක්. එහෙනම් වැඩි කතා නැතුව අපි යමු වීඩියෝ එකට. මේ ප්‍රශ්නේ තමයි display එකේ green lines එන එක. ඉතින් මම දන්නවා මේ වෙද්දි මට විතරක් නෙමෙයි ලංකාවේ නෙමෙයි ලෝකෙ පුරා බහුතරයකට මේ වෙද්දි display එකේ Samsung phones වල green lines එන්න පටන් ගන්න තියෙනවා. ඉතින් විශේෂයෙන්ම Samsung flagship ඉතින් S series එකේ phones Samsung S10 එකේ ඉඳලා ඉතින් ඉස්සරහට තියෙන හැම phone එකකම වගේ මේ වෙද්දි green lines එන්න පටන් ගන්න තියෙනවා. green lines, purple lines, ගොඩක් lines අපේ phone එක පුරාම එනවා. ඉතින් මේක පොදු දෙයක් බවට පත් වෙලා තියෙනවා. ඉතින් මොකද මම personal experience කරලා තියෙන එක දන්නවා. මට confidently කියන්න පුළුවන් හැම phone එකකටම වගේ, ඒ කියන්නේ 99%කටම වගේ phones වලට S series phones වලට අනිවාර්යයෙන්ම මේ green line ප්‍රශ්නේ එනවා. ඉතින් warranty period එක ඇතුලේ આવොත් අනිවාර්යයෙන්ම ඒක හොඳයි. මොකද අපිට display එක replace කරගන්න පුළුවන්. නම් warranty period එකෙන් පස්සේ තමයි ගොඩක් දුරට මේ ප්‍රශ්නේ එන්නේ. ඉතින් ඒක නිසා ඒක ලොකු ප්‍රශ්නයක් කියලා දෙනවා මේ විදිහට. ඉතින් මගේ තිබ්බ ඔයාලට දැන් footages වලින් බලා ගන්න පුළුවන් S22 Ultra එක ෆෝන් එකක් මේ විදිහට වුණා. අනිත් ෆෝන් එකේ මේ විදිහට purple line එකක් ආවා. ඉතින් ඒ විතරක් නෙමෙයි flagship විතරක් නෙමෙයි mid range වල ඉතින් මම ඔයාලට review එකක් කරගෙන ආවා A73 ෆෝන් එක. ඒකේ green lines එකක් නෙමෙයි green lines තුනක් විතර ආවා. ඉතින් හොඳ වෙලාවට මේ ෆෝන් එක warranty period එකේ තිබෙන නිසා මට මේ ෆෝන් එකේ display එක replace කරගන්න පුළුවන් වුණා. ඉතින් ඒ වගේම තමයි කලින් කතා කරපු version 1 එක ගැන ඉතින් ඒ කෙලින්ම ෆෝන් එක ඕෆ් වෙලාම ගියා. ඒක කිසිම දෙයක් කරගන්න බැරි වුණා. ඉතින් ඔය වගේ මට පෞද්ගලිකව ඔය ෆෝන්ස් ටික තමයි අතින් හම්බුනේ. ඉතින් ඒ වුණාට මම දැකලා තියෙනවා ගොඩක් ෆෝන්ස් මේ වෙද්දි වල ඉක්මනට කියනත් ඕනනම් බලන්න මේ වෙද්දි දාලා තියෙන Samsung S series phones සහ Note series phones එක්ක display replace කරලා තියෙන්නේ එක්ක green line එකක් තමයි ඒගොල්ලෝ ෆෝන් එක sell කරන්නේ. ඉතින් මේක අනිවාර්යයෙන්ම එන ප්‍රශ්නයක් කරලා තියෙනවා ෆෝන්ස් වලට Samsung S series phones වලට. ඉතින් ඉතරක් නෙමෙයි මම පාරේට ගියා S series phone එකක් දැක්කොත් අනිවාර්යයෙන් මේ වෙද්දි ෆෝන් එකේ display එක green line එකකින් වැහිලා තමයි තියෙන්නේ. ඉතින් බහුතරයක් phones මම දකින්නේ මේ වෙද්දි මේ විදිහට. සමහරව කියනවා මේක display එකේ refresh rate එක වැඩි හින්දා 120 Hz refresh rate එකක් දැනෙන මෙහෙම වෙනවා කියලා. ඉතින් එහෙම කියන්නත් බෑ. මොකද මම මේක ෆෝන් එකක් පාවිච්චි කරේ 120 Hz දාලා නෙමෙයි 60 Hz වලට දාගෙන. ඉතින් එහෙම වෙලත් මේ විදිහේ bubble line එකක් එල්ල තියෙනවා. ඉතින් ඒක නිසා ඒක අපිට හේතුවක් විදිහට හරිම හේතුවක් විදිහට සලකන්න බෑ. නමුත් ඒකත් හේතුවක් වෙන්න පුළුවන්. මම නැහැ කියන්නේ. මේ දේ වුණත් සාමාන්‍යයෙන් S22 Ultra දැන් S22 Ultra විතරක් නෙමෙයි මේ විදිහේ S23 Ultra කියලා තියෙනවා, S24 Ultra කියලා තියෙනවා. ඉතින් ওই phones S23 Ultra වලත් මම ගොඩක් දැකලා තියෙනවා මේ issue එක කියලා තියෙනවා. S24 Ultra එක තාම අලුත් නිසා තාම අපිට කිසිම issue එකක් බලාගෙන ලැබෙන්නේ නැහැ. නමුත් මට අනිවාර්යයෙන් කියන්න පුළුවන් ඔය ෆෝන් එකේ මේ issue එක මේ විදිහට මෙනවා. ඉතින් Facebook එකේ මම බලලා ඩිස්කවර් කරගෙන යද්දී මම දැක්ක 24 Ultra එක විකුණන්න කම්පැනි එකකින් කියන්නේ ෆෝන් ෂොප් එකකින් පෝස්ට් එකක් දාලා තියෙනවා. ඉතින් මේ පෝස්ට් එකට කමෙන්ට් එකක් විදිහට මට අහම්බෙන් කියන්නේ ෆස්ට් කමෙන්ට් එක විදිහට මම දැක්කේ අවුරුද්දක් යන කලින් green line එකක් ආව නැත්නම් හොඳයි. ඉතින් මේ වගේ දේවල් තමයි මේ වෙද්දි මිනිස්සු අතර ගොඩක් මේක ජනප්‍රිය වෙලා තියෙනවා. ඉතින් මොකද හැම ෆෝන් එකකම වගේ මේක මේ වෙද්දි ඇවිල්ලා තියෙනවා. ඉතින් ෆෝන් එකක් ගන්න කලින් දැන් අහන්නේ මේක green line එක නැති වෙන්නේ නේද? ඉතින් මේ වගේ තත්ත්වයකට Samsung S series phones මේ වෙද්දි පත් වෙලා තියෙනවා. ඉතින් මාකට් එකේ මේ වෙද්දි
iPhone 15 Pro Max එකට වඩා S24 Ultra එකට ඔය මොන දේ වුණා අනිවාර්යයෙන්ම ඔය ෆෝන් එකත් green line issue එකකට අනිවාර්යයෙන්ම ගොදුරු වෙනවා කියලා මට කියන්න පුළුවන්. මම විඳලා තියෙන අත්දැකීම් සහ මම දැකලා තියෙන දේවල් එක්ක Samsung S series ෆෝන් එකක් ගන්න කලින් දෙපාරකට වඩා අනිවාර්යයෙන්ම හිතන්න. ඉතින් මීට අමතරව green line එකක් එන්න කලින් කරන්න පුළුවන් pre-order කීපයක් තියෙනවා. මේවා කරොත් ගොඩක් දුරට green line එක කෙනෙක් අඩු කරගන්න අපිට පුළුවන්. ඒවා එකතු කරලා මම හොයාගත්ත ක්‍රම කීපයක් තියෙනවා. ඉතින් නමුත් මට ඒක කරන්න හම්බුනේ නැහැ. මොකද green line එක ආවට පස්සේ තමයි මම ක්‍රම හොයාගත්තේ. ඒක තමයි green line එක ආවට පස්සේ ආපු සැනින් කරන්න පුළුවන් සමාන ක්‍රම තියෙනවා. ඉතින් මේ ක්‍රම ඔක්කොම එකතු කරලා එක වීඩියෝ එකක් විදිහට මම අරගෙන ඉන්නම්. ඉතින් වීඩියෝ එක අවශ්‍ය නම් පල්ලෙන් කමෙන්ට් එකක් දාන්න. මේ වීඩියෝ එක මම අනිවාර්යෙන් අරගෙන එන්න. series phones මේ වෙද්දි ෆේල් වෙමින් යනවා කියලා මට කියන්න පුළුවන්. මොකද ඩිස්ප්ලේ එක ෆේල් වෙනවා කියන්නේ ෆෝන් එක කොච්චර පවර්ෆුල් ෆෝන් එකක් වුණත් වැඩක් නැහැ. ඉතින් මොකද ඩිස්ප්ලේ එකෙන් තමයි අපි හැමදේම බලන්නේ. Samsung තමයි ලෝකේ හොඳම ඩිස්ප්ලේස් හදනවා කියලා මේ ප්‍රසිද්ධ වෙලා තියෙන්නේ. ඉතින් එහෙම කම්පැනි එකම මේ විදිහට ඇයි මේ ඩිස්ප්ලේස් වලට කියන ප්‍රශ්නේ. මේක අපි තව කතා කරමු. තව වීඩියෝස් මම අරගෙන එන්න. thank you වීඩියෝ බලන්න හැමෝටම channel එක subscribe කරලා තියාගන්න. දිගටම මේ වගේ වීඩියෝස් බලන්න. ඊගාට තවත් අලුත් වීඩියෝ එකකින් අපි ඉක්මනටම හම්බෙමු.